බලහන් උඹ කලින් අතේ හරියට තුරුම්පු බලලා කීවා ගැහුවා නම් ගේම දිනුන්න එපා. කොල්ලා තිබ්බේ නෑ බං ගහන්න. කොච්චර ගැහුවත් ඔච්චර තමයි ඉතින්. ඒ වුණාට ඔළුව කල්පනා කරලා ගහන්න තිබ්බනේ බං. හරි හරි මේ පාර බලමුකෝ ඉතින්. මේ පාර තුරුම්පු කියලා මොකයි වගේ. මොනවාද තුරුම්පු? කලබර. බලපන් උඹේ ඇඳියාවේ හින්දා මගේ තුරුම්පුත් නෑනේ බං මටත්. මේ දවස් ටික නම් වැඩක්ම නෑ බං. උඹට මතකනේ එදා මැච් එකත්? එදා මැච් එක උඹේ අතේනේ තිබ්බේ බං. උඹ විහිින් එක නැති කරගත්තේ. පුදුම කාලකන්නිකමක් බං තියෙන්නේ. ඒකත් අපිට. එහෙනම් කපෝති. මේක කරන්න බෑ බං. බලපන්කෝ දැන් අත් කීයක් පරාද වුණාද කියලා. උඹ එන ලකි නේ බං. ලක් කියලා එකක් නෑ බං. හම්බෙන කාඩ් එකෙන් මැච් එක ගහන්න ඕන. ජීවිතෙත් ඒ වගේ බං. මේ පොත කියවහන්. කම්මැලි නෑ කිසිත්. කූඹියෝ.